අද අපි අන්බෝෂින් කරමු මෙන්න මේ Canon M50 Mark II කියන mirrorless කැමරා එක. සුබදවසක් කියලා කියනවා දැන් vibexlk YouTube channel එකට. ඉතින් මම ඔයගොල්ලෝ කියනවා unboxing video එක. ඉතින් අද මම unbox කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ Canon M50 Mark II කියන mirrorless කැමරා එක. ඉතින් මේක තමයි මගේ ස්ටුඩියෝ එකතු වෙච්ච අලුත්ම කෙනා. ඉතින් මේක ගැන මට වීඩියෝ එකක් දාන්න කලින් හිතන් හිටියට බැරි වුණා. ඉතින් ඒකයි මේ පරක් වෙලා හරි මම වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් අනිවාර්යයෙන්ම මේ channel subscribe කරලා bell icon click කරලා notification all කියලා දාගෙන මේ channel එකට එකතු වෙන්න. එනම් අපි වැඩිකතනතුම අපි අන්බොක්සින් විඩිකට මම ලෝජිසානය. ඉතින් අපි කැමරා බොක්ස එක බලම් මුලින්ම ඉතින් වලට පේන බොක්ස එක ඉතින් මුලින්ම කැන්තිය සතහන් කර තියෙන වගේම US M50 Mark II කියලා මේගොල්ලෝ මේක මොඩල් නේම් එක සඳහන් කරලා තියෙනවා. ඉතින් වලට පුළුවන් කැමරා බොඩි එක ලෙන්ස් එකේ ඉමේජ් එක බලාගන්න උඩ පැත්තේ පියනේ. ඒ වගේම සයිඩ් එකෙත් බලුවාම ඒ විදිහටම ලෙන්ස් එකේ කැමරා බොඩි එක ඉමේජ් එකක් තියෙනවා. ඒ වගේම කැමරාවේ නම තියෙනවා. ඒ වගේම මෙතන සඳහන් කරලා තියෙනවා 24.1 මෙගාපික්සල් සෙන්සර් එකක් තියෙන්නේ කියලා. ඒ වගේම 4K පුළුවන්. ඒ වගේම ඩුවල් පික්සල් ඔටෝ ෆෝකස් සිස්ටම් එක තියෙනවා Canon ලගෙන. ඒ වගේම APS-C සෙන්සර් එක ගැන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම Wi-Fi Bluetooth inbuilt තියෙනවා කියලා තියෙනවා. ඉතින් මේ සයිඩ් එක බලුවාම විස්තරයක් තියෙනවා countries වගේ. මෙතන විශේෂ දෙයක් නැහැ. Wi-Fi Bluetooth HDMI කියලා තියෙනවා. ඒ වගේම මෙතන මේ සයිඩ් එක අපිට බලා ගන්න පුළුවන් මේකේ කලර් එක මොකක්ද කියලා. black කලර් එක තමයි මේ කැමරාව තියෙන්නේ. ඉතින් අපි බොක්ස් එක ඕපන් කරගෙන බලමු. බොක්ස් එක ඕපන් කරගත්තම ඔයගොල්ලන්ට පුළුවන් බලා ගන්න අපේ කේබල් එක, charging කේබල් එක. ඒ කියන්නේ මේක තමයි අපි මේන් කරන්ට දෙන කේබල් එක. පස්සේ අපේ පේපර්වර්ක්ස් ටික තියෙනවා. තව image.canon කියලා ඒගොල්ලෝගේ cloud එකේ විස්තර ගැන තියෙන කොලේ තියෙනවා. ඒ වගේම අපිට පුළුවන් මේක මේ විදිහට ඕපන් කරගන්න. ඉතින් අපිට අයිනෙම තියෙනවා strap එක. මේ තියෙන අපිට Canon කියලා සඳහන් කරලා තියෙන strap එක. ඒ වගේ අපිට බලාගන්න පුළුවන් අපේ charging dock එක, battery charging dock එක. එක මම සයිඩ් එකේ තියාගන්නවා. මේ තියෙන්නේ අපේ කැමරා බොඩි එක. අපිට මේක එළියට ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ කැමරා බොඩි එක. ඒකත් මම පැත්තකින් තියාගන්නවා. ඒ වගේම මේ තියෙන අපේ ලෙන්ස් එක, කිට් ලෙන්ස් එක. මේක අස්සට දාගමු අපි. ලෙන්ස් එක. ඒ වගේම තියෙනවා අපේ බැටරි.
අපිට මෙන්න මේටිය තම අපේ කැමරා බොක්ස එක අඩං වෙන්නේ කැමරා බොඩ එක ලෙන්ස එක චාජින් ඩොක් එක වගේම ස්ට්‍රප් එක අපේ චාජි ඩොක්කටන කේබල් එක වගේම බැට්‍රිය ඉති මේක සෙන්ස එක ගැන කිව්ව 24.1 APS-C සීමෝ සෙන්ස එකත් තමත් තියෙන් ඉති මේක සීමෝස් කියන මේ කොප් සෙන්ස ගන තමයි තියෙන ට ෆුල් ෆ්‍රේම් කැමරා ගන්න පුලන් වගේ මේ වගේ සීමෝස් සෙන්ස තියනවා වට මිලදී ගන්න හැකියාවත් තියෙනවා ඉති මේ කොප් සෙන්සවලට තියෙන ප්‍රශ්නය තමා ඔයා ගන්න ඉමේජ්ජි සාමානය කොප්පීමක් වෙලා තම එන් මේ කොප්පීම් සාමානය 1.6 ටයිම් වලින් තම කොප්පෙන්නේ ඒක ලොකු ප්‍රශ්නයන්න මේ වීඩිය එක සහ ෆොටෝ එක ෆුල් ෆ්‍රේම් කැමරාවක් ඇත්තරම ලක්ෂ 6-7ක් වෙන ඉති මේ වගේ කැමරාවක් වට ගන්න පුළුවන්න ෆුල් ප්‍රේම එකක් ගන්න නැත්තං වාට එන්ට්‍රලෙව බිගින කෙනෙක්න වාට සීමෝස් සෙන්ස එක ප්‍රශ්නයන්න කොප්සෙන්ස එක ඉතින් මේක අපි කැප්චෙක් කරන ඉමේජ් ප්‍රොසෙස් කරන්න මේක තියෙන ඉමේජ් ප්‍රෝස එක ඩිජික් 8 කියන පොස් එක තමා තියෙන කැනන් ලගේ ඉතින් දැන් කැනන් ලගේ අලුත්ම ඉමේජ් පෝස එක ඩිජික් එක් කියන එක ඉතින් එක එන්නේ හයියෙන් වල කැමරාස්වල ඉතින් අපිට මේක සාමාන්‍යයේ මිත්‍රකාල් තින කැමරාත් එක්ක ප්‍රශ්නයන්න පොඳට පාච්චි කරන්න පුළුවන් පොස එක ති මේක අයිස්සෝක ගැන කතකරු තයිසර තින මේක සීනම් විසි පන්ද සයිසිරන අප වැඩි කරගන්න පුලන් ඉති මේක සාමාන්‍යෙන් නයිට් ටයිම් එක වගේ වට සූට් කරන්න ප්‍රශ්නයන් නැහැ මොකද අයිස්සෝ එක සාමන ස්පන්ද සයිසිනකන් තියෙන නිසා ඉතින්ට ලෝලයිට් පොෆෝමස් සාමානය තරමකට කියන්න පුළ හොඳ බර්තමක තියෙනවා කිය ඉතින් මේක වාට ෆොටෝස් ගැන කතාකරත් වට මේක මේජ් කැප්ට කරහම වට ජපජ රෝෆුටේජස් දිර ගන්න පුල රෝෆුටේජස ගත්තත් වට පුල මේක ලේසියම එඩිට් කිරීම හැකියාව ජපජ කියන්නේ රොට පෝෆුටේජ් එක කම්පෙස් කලා තම ජපජ මේජක් හැදෙන් මේක වට ජපජයක් විදිහටසා පස්සෙවට එඩිට් කරගන්න ඕන්න ෝෆටේජයක් විදිර මේක වට ගන්න පුල ඉතින් මේක වීඩියම් ගැන කතාකොත් ඉතින්වා මේක ෆෝක 20 රෙකෝඩ් කරන කැනල්ලගේ ෆේමස් ොට ෆික්ල් ඩුවල් ෆෝකස් කියන සිස්ටම ගඩ කරන්න නැහැ වට ෆුල් HD එක රෙකෝඩ් කරන ඒ පීච එක වැඩ කරන ඉතින් එතකොට වට එක ෆුල් HD 60 FPS නක රෙකෝඩ් කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයන් නැතුව ඒගේ මට ස්ලෝ මෝෂන් විඩි කරනවනම් 720p රෙකෝඩ් කරගන්න පුළුවන් 120 FPS වෙනකා මෝෂන් හොඳ රෙකෝඩ් එකක් දාගන්නකෝ ඉතින් ඒ දෙකටම වට ඔටෝෆික්ල් ඩුවල් ෆෝකස් සිස්ටම් එක වැඩ කරනවා ෆෝකේවලට විතරයි නැතනික ෆෝකේ රෙකෝඩ් කරදිවා ගන්න වීඩියෝ එක 1.6 වලින් කොප් වෙලා තම එන්න අවුට්පුට් එක හිටතුවට ගොඩක් සූමලා තමවා පේ ඉතින් ඒක නිසාවාට ම රකමකන් ෆුල් HD රෙකෝඩ් කරගන්න කියලා ඉතින් එක ගොඩක්ම නිර්මාණය කරලා තියෙන්නේ YouTubeර්ස්ලා සහ බ්ලොගර්ස්ලා වෙනුවෙන් මොකද මේක බිච්චර බරකුත් නැහැ අතරත් හරි සැහැල්ලුට අල්ලන් ගන්න පුළුවන් ඒවගේ මේක බොඩි කරගත්ත මේක බොඩි නිර්මාණය පොලිකාපෙට වලින් ඒවගේ මේක වෙද සීල් ෝට පූ නෙමි හිද වතුර වට්ට ගන්න වැස්සට මෝ කරන්න එපා මුල කැමරා සෞත්ව නිද කඩ තියෙන ඉතින් ඒවගේම තමා මේකේ විශේෂම දේ තමා මේක තින හොටඩවල් ස්ක්‍රීන් එක මේක වට රොටේට් කරගන්න පුළුවන් කැමති විදිහට එතොරලෝ ඇංග ලෝ ඇංගල් ෂොට්ස් හයඇංගල් ෂොට් වගේ ගද අට හරි ලේසියම ස්පේන බලාගන්න පුලන් අනික මේ ස්පේන ස්පේන එකත් තමා තියෙන් මේක වී ෆයින් ගත මේක ලෙට්න වී ෆයින් තමා තියෙන්නේ තෙසගේ පෙන දේ සීර සීයම්ම ඒ විදිහටම පේන මේ වී ෆයින්් එක හරහා ඒ වගේ මේ පෝට්ස් ගෙන ගත්ව තුවට මයික් ඉන් පෝට් එකක් තියෙනවා HDMI පෝට් එකක් තියෙනවා ඒවගේම මයිකෝ USB පෝට් එකකුත් තියෙන ති මේක හෙඩ්ෆෝන් අවුට්පුට් එක තමන් නැත්තේ ඉතින් මේක බන් හරි සහලේසි තමාති අප කන්ට්‍රෝල් කරගන්න හැකියාව තියෙනවා ඉතින් මේ කැමරාගේ මවන්් එක ලෙන්ස් මවන්් කර කතාකොත් කැනන් ලගේ අනි කැමරාව තින මවන්් කරන්න මේ තියෙන සාමාන්‍යෙන් අනි කැමරතින මවන්් සර්ටන මවන්් තියෙන් ඉතින් මේක වෙනස්ම මවන්ට ගත්තම්මා තියෙන මේක EFM කියන මවන්් එක ඉතින් මේක තින ලෙන්ස් ප්‍රමාණය අඩු මිරලස් වලට ඉතින් ඔයා හිතන ඇති කොහොමදට අප ලෙන්ස් පාච්චි කරන්න කිය පාට කැනන් EF ලෙන්ස් තියනවන EFS ලෙන්ස් තියන වාට පාච්චි කරන්න මේකට ඇඩප්ට එකක් තියෙනවෙන ඒකට කැනන් නිස්පාතිකට පඩප්‍රයකුත් තින නැත්තන් වෙනම තර්ඩ් පාටි හදපු ඇඩප්‍රයුත් තිනම ඇඩප්‍රේ ගැන ඉස්සට විඩිගක් කරන්න ඉතින් ඇඩප්‍රේන EFM EF EFS ඇඩප්‍රේ කියල තමයි ඉතින් ඇඩප්‍රය කොට පාච්චි කර පාට කැනන් අනිත් ඕනම ලෙන්ස පාච් කරන්න පුළුව RF සිරියස් එකේ නැතුව RF සිරිස් එකන ලෙන්ස් අපට පාච්චි කරන්න බැහැ මට පුළුවන් EFS කියන ලෙන්ස් පාච්චි කරන්න ඇඩප්‍රේ යුස් කරලා ඉතින් වට 50mm
24mm නැත්තම් 72-200mm ඒ වගේ ලෙන්ස් පාචි කරන්න පුළුවන් ඒ අඩප්‍රේ යස් කරලා ඒ වගේ තම මේක බිල්ටින් ෆ්ලෑශ් එකක් කියෙනවා තිවාට බිල්ටින් ෆ්ලෑශ්ේ පාච් කියලා ෆොටෝග්‍රෆි කරන්න පුළුවන් හැබැයි මම රෙකමන් කරන්නේ බිල්ටින් ෆ්ලෑශ්ේ පාචි නොකර පුළුවන්න තර්ඩ් පාට විදිහට පැස කමිල දීගෙන පාච්චි කරන්න ඉං මේක ගැන ඔවරෝල් කිවොත් සාමන ෆොටෝග්‍රෆ වලට එන්න කැමති වීඩියෝග්‍රෆී දෙකටම වාට මේක පාච්චි කිරීමට හැකියාවත් තියෙනවා ඇත්තවශම කියෙන මම කලින් කරපු වීඩියෝස් ටියුටෝරියල් සීරියස් කරපේවා මේ කැමරාවෙන් තමයි මම රෙකෝඩ් කරලා තිනවට කලින් වීඩියෝස් බලන්න ඕන මගේ ෆිල්ම් වල ටියුටෝරියල් වගේ දේවල් බලන්න දැන් දවසට කලින් දාපේ වගේවා ඒ ඔක්කොම කරලා තින් මේ කැමරාවෙන් මම ඉන්න ෂූට් කොටස් ටික නිව ඉතින් වලට තේරුම් ගන්න පුළුවන් ක්වොලිටි කොයි වගේද කියලා ඉතින් ඒ වගේම මේකේ ලෙන්ස් එක ගැන කතා කරොත් අපි මේ කියන්නේ කිට් ලෙන්ස් එක විදිහට 15-45 ලෙන්ස් එකක් මේකේ අපොච් එක අපි කතා කරොත් මේක අපොච් එක තියෙනවා 3.5 නම් 6.3 වෙනකම් අපොච් එකක් තමයි මේ ලෙන්ස් එකේ තියෙන්නේ ඉතින් මේක වල වේරියබල් ලෙන්ස් එකක් විදිහට තමයි පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ හැබැ කිසිම ප්‍රශ්නත හොඳට ෆොටෝස් කැප්ච කිරීම හැකවතින වීඩියෝ කැප්ච කිරීම හැකවතිනවා ඉතින් කලින්මගේ විඩියස් බලන්ද ඒවලින්ට තේරුම් ගැනීම හැකියාවක් තියෙනවා ඉතින් මම මේක රැකමන් කන්න පුළන් කැමරා ඕනම කෙනෙට ෆොටෝග්‍රෆිවලට සහ විඩියස්වලට අලුතින් ඉන්න කෙනෙක් ඒවගේ YouTube විඩියස් කරන කෙනෙක් කැමරාව ගන්න බලාපොරොත්තු වෙනවා මේ කැමරාව රැකමන් කරන්න පුළුවන් මිරර්ලස් කැමරාවක් විදිහට මේක ඉතින් මං හිතනවා මේ විඩියෝවට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා ඉතින් තවත් මේ වගේ වීඩියෝස් බලන්න ඕන දැන්ම ගිහලා පළවෙනි සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් එකේ නොටිෆිකේෂන් ඔල් කියලා දාන්න මම දාන අලුත් වීඩියෝස් මේ වගේ ඔයාලා ගාවටම ගන්න කරන්න පුළුවන් වෙනවා එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක් මම දිසානායක